Hello, warmly welcome back to my YouTube channel for English. वाला साधरिंग पिलिगन्ना मागे YouTube channel एकड़ for English वाले टे इतनी अदत माँग वाला वा focus करना वा वाला की vocabulary improve करने को हम अधिक ये निका संबंध हाँ इटा खाली माँग वाला की English मार करना मागे YouTube channel का तामत subscribe करना है तं एक अ subscribe करला bell icon ने का click करेगा ने याने इटा पास वाले बोलो मैं वाकी आलू मालू वीडियो मगे चैनल के तुली देख बला गन हाँ ओके अब वैरी खाता हूँ ना केली में यंग पार्ट में टर में ना मुख्य द पार्ट में A N T E N T A N C E सहा E N C E E N C E E N C E के ना प्रत्यय सफिक्सेस एक तो करला कोहम द आपी वचन हदा गन के निकल गया ना तमाई मैं के दिवाल वर फोकस करानी हाँ बालू मुली पति ये ना असिस्टेंट असिस्टेंट के लक සහායකයා කියන අර්ථේ. එතකොට මේ ඇසිස්ටන්ට් කියන පදේ හැදිලා තියෙන්නේ මොකෙන්ද? මෙන්න මේකෙන්. මොකෙන්ද හැදිලා තියෙන්නේ? ඇසිස්ටන්ට් කියන එක හැදිලා තියෙන්නේ ඇසිස්ට් කියන ක්‍රියාපදයෙන්. ඇසිස්ට් කියලා කියන්නේ සහාය දක්වනවා, සහයෝගය දක්වනවා කියන අර්ථේ. එතකොට ඒකට ANT එකතු කළා තමයි ඇසිස්ටන්ට් කියන පදේ හැදිලා තියෙන්නේ. සහායකයා කියන අර්ථේ. මේ වෙනුවට අපිට එකතු කරගන්න පුළුවන් මොකද්ද? මෙන්න මේ කියන අවස්ථාව මොකද්ද? ඇසිස්ටන්ට්ස් then assist kiwe sahayogiya dakkanawa assistant kiyanne sahayakaya ilagata anc ekatu karala assistant sahaya sahaya sahayogaya kiyana arthaya hada ganna puluwa etakota me kriya padaya meka ewilla pujjalartha nama padaya me anc ekatu karamat nama arthayak habai pujjalartha nama arthayak nemi ilagata api balamu applicant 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 kiyala kiyanne karada who's the applicant applicant kiyanne illum karu applicant kiyanne illum karu eka kohomada hadilla thiyenne menne metana apply a double p l y apply illum karanawa anne ekata a n t c ekuth ekuth welan thiyena a n t kiyana ekuth karala thamai applicant kiyana eka hadilla thiyenne illum karu apply kiyanne illum karanawa applicant kiyanne illum karu ilagada me complain complain kiyana ekata complainant complainant फैमिली करो चौदह के या हरे तब वोटर कंप्लेन किया ने फैमिली करना वा कंप्लेनेंट के लगे याने फैमिली करो एएनटी एक तो कर देता मैं याद रहती है इलागट अटेंडेंट वाला दान ना किने खाओ द अटेंडेंट किया ना ग्लोबल डे यार पास ही ना खाओ द अटेंडेंट के लगे याने साथ तो सेव के या उपस्थाय के या किन आरते तब वोटर अटेंडेंट किया ना मैंने मैं क्रियापद ये रहता मैं ANT එකතු කරලා attend attend කියන ක්‍රියාපදයට ANT එකතු කරලා තමයි attendant කියන පදය හදාගෙන තියෙන්නේ සාත්තු සේවකයා කියන අර්ථේ උපස්ථායකයා කියන අර්ථේ ඒකට මේ ANT වෙනුවට අපිට එකතු කරගන්න පුළුවන් ANCE දැන් මෙතන attend කියුවේ උපස්ථානය කරනවා ක්‍රියාපදය attendant කියුවේ උපස්ථායකයා attendants කියන ANC එකතුවාම උපස්ථානය කියන අර්ථය හදාගන්න පුළුවන් ANT වලින් පුජ්ජලාර්ථ නාම පදයක් ANC වලින් නාමාර්ථයක් හදාගන්නවා ඊළඟට consultant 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 කියලා කියන්නේ උපදෙස් දෙන්නා කියන අර්ථයෙන් අපිට වෛද්‍යවරයාට consultant කියලා කියනවා හරි එතකොට consult කියන මෙන්න මේ consult කියන ක්‍රියාපදයෙන් තමයි consultant කියන එක හදාගෙන තියෙන්නේ consult කියලා කියන්නේ උපදෙස් දෙනවා consultant උපදෙස් දෙන්නා ඊළඟට resident resident කියලා කියන්නේ පදිංචිකරුවානේ resident කියන පදිංචිකරුවා කියන එක හදාගෙන තියෙන්නේ මෙන්න මෙතන reside reside කියලා කියන්නේ පදිංචි වෙනවා කියන ක්‍රියාපදය resident උනා පදිංචි කරුවා කියන අර්ථයෙන් හදාගත්තා. පැහැදිලිද? ඊළඟට eminent eminent කියලා කියන්නේ අද්විතීය විශිෂ්ට උත්කෘෂ්ට කියන අර්ථයෙන්. එතකොට මේ eminent කියලා කියන්නේ adjective එක. මෙන්න මේ adjective එක වෙනුවට මේ ent වෙනුවට අපිට ence එකතු කරාට පස්සේ एक නාමාර්ථයක් බවට පත් වෙනවා. පැහැදිලි නේද? අපි මෙතෙක් ඉගෙන ගත්තේ ENT එකතු කරාට පස්සේ පුජ්‍යලාර්ථයක්නේ. මෙතෙන්දී adjective අර්ථයක් තමයි තියෙන්නේ. නාම විශේෂණාර්ථයක් තමයි තියෙන්නේ. හොඳට මතක තියාගන්න. සාමාන්‍ය පෙළ ලියන්න ඉන්න දරුවන්ට මේක ගොඩක් වැදගත් වෙනවා හේතුව මේ වගේ අවස්ථා අපිට ගොඩක් වෙලාවට දකින්න හම්බෙන නිසා. සමහර ලාට ඔයාලට හිතෙන්න පුළුවන් එක තැනක assistant කියලා තියෙනවා, තවත් තැනක assistants කියලා තියෙනවා. මොකද්ද මේකේ හරි පදේ කියලා සමහර ලාට හිතෙන්න පුළුවන්. ගොඩක් වෙලාවට අපිට හම්බ වෙන පදයක් තමයි මෙන්න මේක. මේක බලන්නකො. ගොඩක් ළමයි මගෙන් අහන ප්‍රශ්නයක්. importance ඊළඟට important. මොකද්ද මේකෙන් හරි? importance important. මම මේකට අතුලත් කරේ නෑ. බලන්න ඒකත් මේ ANT වලින් අවසන් වෙන්නේ. important කම වැදගත්. මේ එතකොට තියෙන්නේ මොකද්ද? adjective එක මේ importance කියලා කියන්නේ වැදගත් තමයි. හැබැයි ඒ ඇවිල්ලා තියෙන්නේ මොකද්ද? noun එක. පැහැදිලි නේද? හරි. එතකොට මෙතෙන්දි එහෙනම් ent කියලා මේ adjective අර්ථයෙන් ENC එක දුනා මේක නාමාර්ථයක් බවට පත් වෙනවා. මේ වගේ තව ඒ වගේ පද කීපයක් තියෙනවා බලන්න.
evident evident කියලා කියන්නේ evident කියලා කියන්නේ ප්‍රකට ප්‍රකට කියන අර්ථය. එතකොට ඕකේ ent වෙනුවට අපි enc එකතු කරාම evidence වෙනවා. එතකොට මොකක් වෙනවද? සාක්ෂිය කියන අර්ථය හැදෙනවා. සාක්ෂිය කියන අර්ථය හැදෙනවා. පැහැදිලි නේද? ඊළඟට silent silent කියලා කියන්නේ නිහඬ කියන අර්ථයනේ. මේකට අපිට මේ ent වෙනුවට enc එකතු කරාම මොකක් වෙනවද? silent නිහඬ හැබැයි ඒක ඇවිල්ලා නාමාර්ථය. පැහැදිලි නේද? ඊළඟට confident confident කියන්නේ විශ්වාසනීයනේ. එතකොට confident confident කියන confident කියන ක්‍රියාපදයට තමයි අපි ent නැත්නම් enc එකතු වෙලා හදලා තියෙන්නේ confidence කියන එක. මේකටත් අපිට ent වෙනුවට ence එකතු කරන්න පුළුවන්. පැහැදිලි නේද? විශ්වාස කරනවා කියන ක්‍රියාපදය confident උනා නැත්නම් confidence වෙලා හදන්න පුළුවන්. ent adjective ence උනොත් ඒක ඇවිල්ලා නාමාර්ථේ. ඊළඟට reason reason කියලා කියන්නේ මෑත කාලීන කියන අර්ථයෙන් ඈ මෑත කාලීන කියන අර්ථය. reason ඒක නා reasons කියලා අපිට හදාගන්න පුළුවන්. එතකොට නාමාර්ථය හැදෙන්නේ. ඊළඟට present present කියන එකත් එහෙම වර්තමාන කියන අර්ථය. එතකොට මේකෙදි අපිට ent වෙනුවට ence එකතු කරන්න පුළුවන්. presence කියන අර්ථය තමයි එතකොට presence කියලා තමයි pronounce වෙන්නේ. එතෙන්දී එතකොට නාමාර්ථයක් තමයි තියෙන්නේ. ඊළඟට patient මෙන්න මේ පදේ ගොඩක් අපි පටල ගන්න පදයක්. patient කියලා කිව්වට පස්සේ අපි patient කියලා කියනවා රෝගියාටත්. ඔයාලා දන්නේ patient කියව රෝගියා. තව තියෙනවා patient මේ පද මේ spelling මයි මෙතන patient කියන්නේ ඉවසිලිවන්ත. මේ ඇවිල්ලා adjective එක. මේ වෙනුවට e n c දැම්මම patients ඒ ඇවිල්ලා නාම පදය ඉවසීම කියන අර්ථේ. ඊළඟට permanent permanent කියලා කියන්නේ ස්ථිර කියන අදහස. අපිට මේකත් ent වෙනුවට enc එකතු කරන්න පුළුවන්. ඒක permanent permanence. එතකොට ස්ථිර කියන අර්ථය තමයි දෙන්නේ හැබැයි නාමාර්ථයක්. ඊළඟට ignorant ignorant කියලා කියන්නේ ignorant කියලා කියන්නේ මෝඩ නැත්නම් අඩු බුද්ධියක් තියෙන කියන අර්ථේ. එතකොට ignorant කියන එක ignorance කියලා හදා ගන්න පුළුවන්. ant වෙනුවට ance එකතු කරලා. හරි. මම හිතනවා ඔයාලට ගොඩක් දෙනෙකුට තිබුණ ගැටලුවක් මේ පාඩම තුලින් විසඳෙන්නේ නැති කියලා. ඉතින් එහෙමනම් ඔයාලා මේ වගේ තවත් වීඩියෝ මගේ channel එක තුලින් බලාපොරොත්තු වෙනවනම් කියන ආපහු මගේ channel එක subscribe කරන්න Pearl Ray English. ඒ වගේම ඔයාලට මේක හොඳයි කියලා හිතනවා comment එකක් දාගෙන ගිහලා යාළුවන්ට share කරන්න. මේකෙන් එයාලගේ දැනුම වචන දැනුම වැඩි කරගන්න. එහෙනම් we will meet with new video like this. මේ වගේ අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. දැනට එහෙනම් goodbye all.